අවසරයි ආර්යයන් වහන්ස. ත්‍රිවිධ පරයයි සූත්‍රයේදී ලෝභ හේතු කම්පිතං, ද්වේෂ හේතු කම්පිතං, මෝහ හේතු කම්පිතං කියන ස්වභාවය මේ සං නොදැක්කකම නිසා ඇති වෙලා තියෙන ස්වභාවයක්. එතකොට මේ කම්පිත ස්වභාවය නිසා තමයි මේ බාහිරින් තියෙන දෙයකට පටිච්ච වෙලා ඒ හරහර සමුදේ බිහි කරගන්නේ කියන ක්‍රියාවලිය නේද මේ සූත්‍රයේ දැන් එහෙම තැනකදී. ඔව්, ත්‍රිවිධ පරයය සූත්‍රයේ ඇත්තටම ඔබ මේ ත්‍රිවිධ පරයය සූත්‍රය කියන එක ත්‍රිපිටකයේ හොයන්න ගියොත් ආත්මකට හම්බෙන්නේ. මේකට දැන් වැරදි නමක් දාලා තියෙනවා, කම්ම නිදාන සූත්‍රය කියලා. නමුත් මේක ත්‍රිවිධ පරයය සූත්‍රය. මේ කම්ම නිදාන සූත්‍රයේ එහෙම නැත්නම් ත්‍රිවිධ පරයය සූත්‍රයේ තියෙනවා දැන් පාණාතිපාතයක් කරන්න යන බව හඳුන ගන්නවා. තේරුණාද? පාණාතිපාතයක් කරන්න යන බව හඳුන ගන්නවා. කර්මයක් කරන්න යන බව හඳුන ගන්නවා. හඳුනගත්තට කර්මය නවත්තන්න බෑ. ඊට පස්සේ කරනවා මේ කර්මයට හේතු මොකද්ද කියන එක හඳුන ගන්නවා. කර්මයට හේතුව මොකද්ද? කම්ම නිදානය මොකද්ද? කම්ම නිදාන තුනක් තියෙනවා. ලෝභ, දෝස, මෝහ. කරන්නේ කර්මේ නවත්තන එක නෙවෙයි, හේතු නවත්තනවා. හේතු නවත්තනකොට කර්මයක් බිහි වෙන එක නවතිනවා. තේරුණාද? එතකොට මේ සං දකින ක්‍රමයක් තමයි කම්ම නිදාන සූත්‍රයේ පෙන්වන්නේ. සං නොදැකපු කෙනෙකුට සං දැකගත හැකි ක්‍රමයක්. දැන් සේවිතබ්බා අසේවිතබ්බා සූත්‍රයෙන් පෙන්වන්නෙත් කලයුත්ත නොකලයුත්ත. නොකලයුත්ත කරන්න හිතෙනවා නම්, කලයුත්ත නොකරන්න හිතෙනවා නම් ඒතන සං තියෙනවා. දැන් ත්‍රිවිධ පරයය සූත්‍රෙත් පාණාතිපාතය නොකළ යුතු දෙයක්, පටිවිරතෝ හෝති කළ යුතු දෙයක්. පටිවිරතෝ හෝති කරන්න හිතෙන් නැතුව පාණාතිපාතය කරන්න හිතෙනවා නම් එතනත් සම්තියනවා. තේරුණාද? එතකොට අන්න ඒව මේ තේතස්ස කේවලස්ස දුක්ඛක්ඛන්දස්ස සමුදය හෝති. දුක්ඛ සමුදය උපදිනවා. සම් භවಂತಿ. තේරුණාද? එතකොට ඒක තමයි සමුදය. හරියට නිකන් මුං ඇට තරමේ මැටිගුලි ගෙනල්ල එක පිටේ එක තැබුවා කියලා කියන්න පුළුවන්. පොඩ්ඩ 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 එකතු කරලා සිතුවිලි පවත්වලා අන්තිමට gediya පිටින් සමුදේ බිහි කරගත්තා. තේරුණාද? අර පුනීලකින් වතුර දානවා වගේ අපි හිතමු බින්දු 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 ඉහිරෙනවා වතුර. මේකට පුනීලයක් ඇල්ලුවොත් එක බින්දුවකට හැදෙනවා. මේ විදිහට රාගය, ද්වේෂය, මෝහය සියුම් සියුම් මට්ටමින් එකතු වෙලා gediya පිටින් මුල් බැහැ ගන්නවා. ඒකට කියනවා සමුදය බිහි වෙනවා කියලා. තේරුණාද? එතකොට මේ හැම එකකදීම දැන් අවිජ්ජා සමුදයෝ සංකාර සමුදයෝ, සංකාර සමුදයෝ විඥාන සමුදයෝ, විඥාන සමුදයෝ නාම රූප සමුදයෝ, නාම රූප සමුදයෝ ආහාර සමුදයෝ, ආහාර සමුදයෝ කායස්ස සමුදයෝ. මේ විදිහට පටිච්ච සමුප්පාදයේ සමුදේ ගාමිනී ක්‍රියාවලියක් වෙනම පෙන්නවා. දැන් අර අවිජ්ජා පච්චයා සංඛාරා, සංඛාර පච්චයා විඥාන, විඥාන පච්චයා නාම රූප, නාම රූප පච්චයා සලායතන කිව්වා වගේම අවිජ්ජා සමුදයෝ සංඛාර සමුදයෝ, සංඛාර සමුදයෝ විඥාන සමුදයෝ, විඥාන සමුදයෝ නාම රූප සමුදයෝ, නාම රූප සමුදයෝ ආහාර සමුදයෝ, ආහාර සමුදයෝ නාම රූප සමුදයෝ. ආයෙ දෙක පටලවල කිව්වා. ඊට පස්සේ නාම රූප සමුදයෝ සලායතන සමුදයෝ, සලායතන සමුදයෝ නාම රූප සමුදයෝ. ආයෙත් කිව්වා. මේ විදිහට අන්‍යෝන්‍යව සමුදය බිහි වෙනවා. එතකොට මේ අර බින්දු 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 එකතු වෙනවා, සංකාර සමුදයෝ, විඥාන සමුදයෝ, ටික ටික මේ සමුදයම තමයි එන්නේ. සමුදය දක්වා එන ගමන එනවා. අන්තිමට භව සමුදය බිහි වෙනවා. එතනදී තමයි අර gediya පිටින් මුල් බහින්නේ. තේරුණාද? හැබැයි මේ gediya හැදෙන්න පියවර ගානක් ආවා. පියවර 9ක් එනවා. මේ පියවර 9ක් එනකොට තමන් තුල බද්ධ ගති 9ක් කිස්මතු වෙනවා. තේරුණාද? අවිජ්ජා පත්‍යා සංඛාරා වෙනකොට අවිජ්ජාවෙන් කටයුතු කරලා පුරුද්දක් එකතු වෙනවා. සංඛාර පත්‍යා විඥානම් වෙනකොට සංඛාර කරලා පුරුද්දක් එකතු වෙනවා. විඥාන පච්චයා නාම රූපම් වෙනකොට විඥාණයෙන් කටයුතු කරලා පුරුද්දක් එකතු වෙනවා. නාම රූප පච්චයා සලායතනම් වෙනකොට නාම රූප හදලා පුරුද්දක් එකතු වෙනවා. සලායතන පච්චයා පස්ස වෙනකොට සලායතන බිහි කරලා පුරුද්දක්
එකතු වෙනවා. ඒ විදිහට පියවර 9 පුරුදු 9ක් එකතු වෙනවා. මේ පුරුදු 9ම එකට සමුදේ හැටියට බද්ධ ගති හැටියට මුල් බහිනවා. සංසාරයට බද්ධ වෙන ගතිය. මේ බද්ධ ගතියට අනුව මේවා දිරවනවා. මේ ගති දිරවනවා අපිට. කොහොමද දිරවන්නේ? ජාති ජරා ව්‍යාධි මරණ ශෝක පරිදේව දුක්ඛ දෝමනස උපායාස. අන දිරවනවා. කේන්ති යනවා, දුක් එනවා, අඬනවා, දොඩනවා. අර ගති ටික දිරව ගන්න බැරුව. තේරුණාද? වැය වෙනවා. එතකොට මොකද වෙන්නේ? දුක 9ක් කුරුම වෙනවා. දැන් බද්ධ ගති පියවර 9කින් මුල් බහිනවා. ප්‍රතිඵලයේ හැටියට දුක 9ක්, ජාති ජරා ව්‍යාධි මරණ 4යි, ශෝක පරිදේව දුක්ඛ දෝමනස්ස උපායාස 4යි. එතකොට මෙතනදී 5යි 4යි 9යි. අර දුක 9ක් උරුම වෙනවා. ආයෙත් අන්තිමට මුල් බහිනවා සමුදේ හැටියට සම්භවಂತಿ. එතකොට අර පියවර 9කින් සමුදේ බිහි වෙලා දෙවැනි වේශයක් බවට දුක 9ක් උරුම කරවලා ඒ අනුව මොකද කරන්නේ? සසර ගමනට ඇදලා බැඳලා තියෙනවා. ඒ පුද්ගලයා තුල තියෙන්නේ ඔක්කොම බද්ධ ගුණ, බද්ධ ගති, බද්ධ වෙන දේවල්. ඉච්ඡාය බජ්ජති ලෝකෝ. ලෝකේ තියෙන දේවල්. හැබැයි මේ ලෝක උත්තර වෙන්න දන්න කෙනා අවිජ්ජා නිරෝධෝ සංඛාර නිරෝධෝ හැටියට පියවර 9කින්ම නිරෝධ කරන්න දන්න. එක පියවරක් නිරෝධ කරොත් අනිත් 9ම නිරෝධත් වෙනවා. එතකොට අර දුක 9ත් නිරෝධෝ හෝති වෙනවා. නිරාමිස දුක බවට පත් වෙනවා. තේරුණාද? ඒ පුද්ගලයා තුල එතකොට බද්ධ ගති ඇති වෙනවද? බුද්ධ ගති බවට පත් වෙනවා. එතකොට බද්ධ ගති නිසා ඇති වෙච්ච ගති ගුණ මොනවා වෙනවද? බුද්ධ ගුණ බවට පත් වෙනවා. අන්න එතකොට මේ ඔක්කොම වෙන්නේ මොනවා කරොත්ද? අනිච්ච දුක්ඛ අනාත්ත කියන ආදී නව දැකලා නිරෝධය පූර්ණේ කරගත්තොත් පමණයි. දැන් හොඳට බලන්න, සමුදේ බිහි වෙන පියවර 9ක් තියෙනවා, උරුම වෙන දුක් 9ක් තියෙනවා, මිදිය හැකි අවස්ථා 9ක් තියෙනවා, මිදිය හැකි දුක් 9ක් තියෙනවා, නොමිදුනොත් බිහි වෙන ගුණ 9ක් තියෙනවා, මිදුනොත් බිහි වෙන ගුණ 9කුත් තියෙනවා. ඒවා තමයි නව අරහ ආදී බුදු ගුණ. තේරුණාද? එතකොට මේ නව අරහ ආදී කිව්වේ මොකක්ද? අරහ වගේ 9ක් තියෙනවා කියන එකද? අරහත් එක්ක ගත්තාම 9ක් තියෙනවා කියන එකද? නැත්නම් ආදී නව දැක්කහම රහ වැලීම අත්හරිනවා කියන එකද? මේකයි මෙතන පෙන්නන්නේ. දැන් මේ ඔක්කොම ගිහිල්ලා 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 අන්තිමට පූර්ණේ වෙන්නේ මොකද්ද? අනුත්තරෝ පුරිස ධම්මසාරති. මේකේ විරුද්ධාර්ථය මොකද්ද? එහෙමකුත් තියෙනවා ත්‍රිපිටකේ, දෙපැත්තක් තියෙනවා. මට සූත්‍ර කේසි සූත්‍රයේ තියෙනවා, කේසි සූත්‍රයේ තියෙනවා අනුත්තරෝ පුරිස ධම්මසාරති සෞත්තරෝ අසත් ධම්මසාරති. පුතඥය මොකද කරන්නේ? සෞත්තරෝ අසත් ධම්මසාරති. තව ඊතර වෙන්න කිලුටු දේවල් අසත් ධර්මයන් තියෙනවා. නමුත් බෞද්ධරා දැම්ම කෙනාට එහෙම ඒවා නැහැ. ඉතින් මේ ඔක්කොම 9 තමයි තියෙන්නේ. තේරුණාද? එතකොට අපි කල්පනා කරන්න ඕනේ මේ 9 තියෙන කරුණු අනුව තමන්ව නිග්‍රහයට, අපහාසයට, හාස්‍යයට ලක් කරනවා. බුද්ධ දේශනාව අනුව තමන් පෘථජ්ජනෙක් නා. පෘථජ්ජනයා තුල සමුදේ පියවර 9ක් එනවා. නිග්‍රහ කළ යුතු චර්යාවන් 9ක් තියෙනවා. තේරුණාද? නිවන් දකින්න පුද්ගලයා තුල නිග්‍රහ නොකළ යුතු, ඒ කියන්නේ ගරු කළ යුතු, ග්‍රහ කළ යුතු චර්යා 9ක් තියෙනවා. චර්යාවට මොකද්ද කියන්නේ? චාර. දැන් තේරුම් ගන්නකො ග්‍රහචාර 9 කියන්නේ මොකද්ද කියලා. හොඳයි එහෙනම්. අවසරයි ආර්යයන් වහන්ස, ඔබ වහන්සේගෙන් මහා දැනුම් සම්භාරයක් මෙතනදී විවර වුණා. ඔබ වහන්සේට ආයු වර්ණ සැප බල ප්‍රඥා වැඩිවා කියලා, නිදුක් නිරෝගී භාවය දීර්ඝායුෂ ප්‍රතිඨාන කර සිටිනවා.